ඔයාට මේ ඩිවයිස් එක ගෙවන මුදලට වටිනවද? ඇත්තටම කිව්වොත් ඔව් 95% වගේ කන්ඩිෂන් මේ ෆෝන් එකේ තියෙනවා. ආසන්න වශයෙන් ඔයා ගේමින් පැත්තට, එතකොට ෆෝන් එකේ ඩිස්ප්ලේ අතින්, ඒ වගේම චිප්සෙට් එක අතින්, ඊට අමතරව බෑක් සයිඩ් එක පැත්තෙන් සහ ෆෝන් එකේ තියෙන කැමරා ෆොටෝස් අතින් ඉතින් Samsung Galaxy S9 ෆෝන් එක මේ ඩිවයිස් එක ගැන කතා කරත් ඔයාට බජට් රේන්ජ් එකට තියෙන සුපිරිම පර්ෆෝමන්ස් තියෙන ඩිවයිස් එකක් කිව්වොත් මම හිතනවා නිවැරදි කියලා. ෆෝන් එකේ ඩීටේල්ස් ගැන කතා කරොත් අපිට බෑක් සයිඩ් එකේ ඔයාට කැමරා සෙටප් එක බලා ගන්න පුළුවන්. ඊට අමතරව රිලීස් ඩේට් ගැන කතා කරොත් ඔයාට මේ ෆෝන් එක රිලීස් කළා තිබ්බේ අපිට 2018 පෙබරවාරි වගේ. ඒතර ඔයා හිතන්න මේ ෆෝන් එකේ කන්ඩිෂන් ඔයාට වටිනව නැද්ද කියන එක ගැනත්. මොකද ෆෝන් එකේ තියෙන බජට් රේන්ජ් එකට ඒක අමතක කරන්න එපා. ඒ වගේම තමයි ප්‍රයිස් වගේ දේවල් මම වීඩියෝ එකේදී කතා කරනවා. බෑක් සයිඩ් එකේ ඔයාට කැමරා සෙටප් එක බලා ගන්න පුළුවන්. ඊට අමතරව ඔයාට ෆ්ලෑෂ් ලයිට් වගේ දේවල් තියෙනවා. ඊටත් අමතරව ඔයාට මේ ෆෝන් එකේ තියෙනවා රියර් මවුන්ට් ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එක. එතකොට බෑක් සයිඩ් එකේ තියෙන ප්‍රොටෙක්ෂන් වගේ දේවල් ගැන කතා කරොත් ඔයාට මේ ඩිවයිස් එකට තියෙනවා ග්ලාස් බෑක් සයිඩ් එකක්. ඇලුමිනියම් ෆ්‍රේම් එකක් තමයි මේ ෆෝන් එකට තියෙන්නේ. ප්‍රොටෙක්ෂන් එක වගේ දේවල් ආරක්ෂාවට තියෙන ආවරණය ගැන කතා කරොත් ඔයාට Gorilla Glass 5 ප්‍රොටෙක්ෂන් එක අපිට බෑක් සයිඩ් එකට දීලා තියෙනවා. ඔයාට ෆ්‍රේම් එකකටත් ඒ වගේම තමයි ඇලුමිනියම් ෆ්‍රේම් එකක් තියෙනවා. ඔයාට ප්‍රොටෙක්ෂන් එක Gorilla Glass 5 වලින් අපිට හඳුන්වා දීලා තියෙනවා. වර ගැන සඳහන් කරොත් ඔයාට ග්‍රෑම් 163ක වගේ යුක්ත බරක් තමයි ඉතින් මේ ඩිවයිස් එකට අපිට තියෙන්නේ. ඒ වගේම ෆ්‍රේම් thickness අගේ ඔයාට මිලිමීටර්ස් 8.5ක ෆ්‍රේම් thickness අගයත් සමගම බටන් and pause පැත්තෙන් කතා කරොත් ඔයාට රයිට් සයිඩ් එකේ ඔයාට පවර් බටන් එක බලා ගන්න පුළුවන්. ලෙෆ්ට් සයිඩ් එකේ ඔයාට බික්සි බටන් එක සහ වොලියුම් අප් ඩවුන් බටන් දෙක අපිට තියෙනවා. ඊට අමතරව ඔයාට টොප් සයිඩ් එකේ සිම් බ්‍රේක සහ ඔයාට noise cancellation මයික්‍රොෆෝන් එක තියෙනවා. ඊට අමතරව ඔයාට තියෙනවා ඇන්ටනා බෑන්ඩ් වගේ දේවල් තියෙනවා. බොටම් සයිඩ් ගැන කතා කරොත් ඔයාට හෙඩ්ෆෝන් ජැක් එක තියෙනවා. ඒ වගේම තමයි අපිට Type C port එක, මේන් මයික්‍රොෆෝන් එක සහ ඉතින් ඔයාට ස්පීකර් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට SIM break ගැන කතා කරොත් ඔයාට SIM දෙකෙන් යුක්ත මේ ෆෝන් එක පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි ඔයාට SIM එකක් සහ SD කාඩ් එකක් ඔයාට භාවිතා කරන්න පුළුවන්කම තියෙනවා. ස්පීකර් ගැන කතා කරොත් ඔයාට ස්පීකර් එක තියෙනවා. ඉතින් ඔයාට ස්ටීරියෝ සවුන්ඩ් පහසුම ඉතින් ඔයාට හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් විදියට අපිට බජට් රේන්ජ් එකත් එක්ක සුපිරි මට්ටමේ තියෙන සවුන්ඩ් ක්වොලිටි එකක් ඉතින් ඔයාට මේ ෆෝන් එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. ඇත්තටම කියනවා නම් බෑක් සයිඩ් එක අතින් ඔයාට 100% හොඳයි කියන්න පුළුවන්කම තියෙන තත්ත්වයක තියෙනවා. පරණ ඩිසයින් එකක් තිබ්බත් ඉතින් ඔයාට පරණ ඩිසයින් එක අවුලක් නැත්නම් ඉතින් ඒක අපිට කොහොමත් ගැල්ලුවක් වෙන්නේ නැහැ. ඉතින් ඔයාට ඒක ගැල්ලුවක් නම් ගන්නත් එපා මේ ෆෝන් එක. ඉතින් ඔයාට ප්‍රොටෙක්ෂන් වගේ ආවරණ පැත්තෙන් සහ ආරක්ෂාව පැත්තෙන් ඔයාට හොඳටම කන්ඩිෂන් තියෙන ඩිවයිස් එකක් කිව්වොත් නිවැරදි බජට් එකත් එක්ක සාපේක්ෂව. ඒ වගේම තමයි ඔයාට IP68 dust and water resistant පහසුකම ඉතින් ඔයාට මේ ඩිවයිස් එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙනවා. මොකද බජට් එකේ තියෙන ඩිවයිස් එකත් එක්ක සාමාන්‍ය අපිට ගොඩක්ම අඩු රේන්ජ් එකේ තියෙන ඩිවයිස් වල ඉතින් මෙන්න මේ IP rating නම් සපෝට් කරන්නේ නැහැ. ඉතින් මගේ යාළුවෝ එයා අනිවාර්යයෙන්ම මේ channel එක අලුත් කෙනෙක් නම් අපේ channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න. ෆෝන් එකේ ඩිස්ප්ලේ එකේ තියෙන performance ගැන කතා කරන්න කලින් ඔයාට colors මෙතනින් බලා ගන්න පුළුවන්. ඩිස්ප්ලේ පැත්තෙන් ඔයාට 100%ක් මේ ෆෝන් එකේ තියෙන කන්ඩිෂන් හොඳයි කියන මට්ටමක තමයි ඉතින් මගේ මතය තියෙන්නේ. මොකද ඒ තරමට ඔයාට ගොඩක්ම වටින ඩිස්ප්ලේ පැනල් එකක් සහ performance තමයි මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එකෙන් අපිට දීලා තියෙන්නේ. ඩිස්ප්ලේ පැත්තෙන් ඔයාට bezels දෙකකින් වගේ තමයි තියෙන්නේ. මොකද ෆෝන් එක ආවේ 2018. ඒක අමතක නොකරන්න. මොකද 2018 කියන්නේ සාමාන්‍ය අපිට ලොකුවටම ඩිස්ප්ලේ සම්පූර්ණ වගේ නෑනේ. එහෙම නැත්නම් full view නෑනේ. ඉතින් ඔයාට bezels දෙකකින් තමයි මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ කර්ව් එක අපිට බලා ගන්න හැකියාව තියෙන්නේ. ඩිස්ප්ලේ එක පැත්තෙන් ඔයාට අඟල් 5.8 ඉන්චස් වගේ තමයි ඉතින් ඔයාට සයිසස් විදියට තියෙන්නේ. ඇත්තටම කියනවා නම් ඔයාට කම්පැක්ට් ගතයකින් තියෙන ඩිවයිස් එකක් වුත් මම හිතනවා නිවැරදි කියලා. ඒ තරමට ඔයාට අතට පහසු ඩිවයිස් එකක් වුත් මම හිතනවා ඒක නිවැරදි කියලා. ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ ක්වොලිටි වගේ ගැන කතා කරත් ඔයාට WQHD+ ඔයාට සුපර් AMOLED ඩිස්ප්ලේ පැනල් එකක් තමයි මේ ෆෝන් එකට තියෙන්නේ. ආයි මම එතනින් හා කතා කරන්නේ නැහැ. ඔයාට ඉතින් ක්වොලිටි ගැන හිතන්න දෙයක් නැහැනේ. ඒ වගේම තමයි HDR10+ කලර් මෝඩ් එකත් ඉතින් ඔයාට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඊට අමතරව 60 Hz refresh rating යුක්තව තමයි මේ ෆෝන් එකේ ඔයාට පැනල් එකේ අපිට බලා ගන්න පුළුවන්කම තියෙන refresh rate අගේ විදිහට. එතකොට ටච් සැම්පල් රේට් එක ගැන කතා කරලා තුමාට 240 Hz ටච් සැම්පල් රේට් එකක් තමයි ඩිස්ප්ලේ එකෙන් අපිට ෆෝන් එකට තියෙන්නේ. බ්‍රයිට්නස් අගය ගැන කතා කරලා තුමාට ආසන්න වශයෙන් මැක්සිමම් වාට 544ක වගේ නිස් බ්‍රයිට්නස් අගයක් තමයි මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එකෙන් වාට තියෙන්නේ. ස්ක්‍රීන් ටු බොඩි රේෂියෝ ගැන කතා කරලා තුමාට 83.6ක වගේ ස්ක්‍රීන් ටු බොඩි රේෂියෝ එකක් තමයි ඉතින් අපිට ෆෝන් එකෙන් ඩිස්ප්ලේ එකට තියෙන්නේ. ෆෝන් එකේ ඩිස්ප්ලේ එක විදිහට තියෙන්නේ. පික්සල් රෙසලූෂන් පැත්තෙන් වාට 1440 2960 කියන පික්සල් රෙසලූෂන් එක තමයි මේ ෆෝන් එකට තියෙන්නේ. ඉතින් ක්වොලිටි ගැන ඉතින් හිතන්න දෙයක් නැහැනේ. ඒක කියන්න දෙයක්වත් නැහැ. ඒ වගේම තමයි 18.5.9ක SRS එකක් සහ වාට පික්සල් ඩෙන්සිටි එක 570ක පික්සල් ඩෙන්සිටි එකක්.
සාමාන්‍ය හිතන්න බජට් රේන්ජ් එකේ මේ වගේ පික්සල් ඩෙන්සිටි ඇත්තටම තියනවාද කියන එක පිළිබඳව. මොකද ඔයාලට ඒ තරමට සුප්‍රීම ඩිස්ප්ලේ ක්වොලිටි එකක් තමයි මේ ෆෝන් එකෙන් ඔයාලට පරණ වුණා. ෆ්ලැග්ෂිප් සීරීස් එකට තිබ්බ ඩිවයිස් එකක්. දැන් තියෙන බජට් එකත් එක්ක හිතන්න මේ ෆෝන් එකේ තියෙන performance ඩිස්ප්ලේ පැත්තෙන් කොහොමද තියෙන්නේ කියන එක පිළිබඳව. ඇත්තටම කියනවා නම් 100% ඩිස්ප්ලේ අතින් වාට හොඳයි කියන මතය තමයි මගේත් මතේ තියෙන්නේ. ඉතින් ඩිස්ප්ලේ එකේ වාට ප්‍රොටෙක්ෂන් වගේ දේවල් ගැන කතා කරොත් Corning Gorilla Glass 5 ප්‍රොටෙක්ෂන් එක අපිට දීලා තියෙනවා. ඊට අමතරව වාට මේ ෆෝන් එකේ තියෙනවා Edge panel එක සහිතව curve display panel එකක් තමයි ඉතින් වාට බලා ගන්න හැකියාව තියෙන්නේ. all layers on පහසුකම තියෙනවා. ඉතින් වාට AMOLED color panel වල තියෙන performance ඉතින් මේකේ තියෙනවද කියන එක ගැන හිතන්න දෙයක් නැහැනේ. AMOLED color panel එක නම් අනිවාර්යයෙන්ම මේ වගේ all layers on display වගේ ගොඩක්ම තියෙන features අනිවාර්යයෙන් මෙන්න මේ display එකකින් වාට ගන්න හැකියාව තියෙනවා. ඉතින් වැඩි පම්පෝරි ගහන්නේ නැහැ. ඇත්තටම කියනවා නම් ෆෝන් එකේ ඩිස්ප්ලේ අතින් නම් වාට 100% හොඳයි කියන මට්ටමක තියෙනවා. ඉතින් තව පුංචි දෙයක් තියෙනවා. ෆෝන් එකේ ඩිස්ප්ලේ ක්වොලිටි වාට තුනක් තියෙනවා. HD+ full HD+ සහ WQHD+ කියන ක්වොලිටි තුනකින්. මේකෙන් WQHD+ කියන ක්වොලිටි වාට භාවිතා කරන්න පුළුවන්. ඉතින් ක්වොලිටි ගැන ඉතින් හිතන්න දෙයක් නැහැ. ඉතින් වාට ගොඩක්ම මෙන්න මේ ක්වොලිටි දැම්මොත් අනිවාර්යයෙන්ම ෆෝන් එකේ බැටරිය පොඩ්ඩක් බහින ප්‍රමාණය වැඩි. මොකද ක්වොලිටි වැඩි වෙන්න ඉතින් ආයි බැටරි බහින එකත් ඉතින් ආයි අහන්න දෙයක් නැහැනේ. ඉතින් ආසන්න වශයෙන් වාට full HD+ වගේ දාලා භාවිතා කරොත් ඉතින් ඒක සාමාන්‍ය දුරට ගැටලුවක් එන්නේ නැහැ. මේ channel එක අලුත් කියන නම් අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරන්න උදව්වක් විදිහට hardware පැත්තෙන් ඔයාලට RAM එක සහ ROM එක පැත්තෙන් කතා කරොත් ඔයාලට මේ ෆෝන් එකට බලා ගන්න පුළුවන්කම තියෙනවා 4GB RAM එකක් විතරයි මේ device එකට තියෙන්නේ. ඒක ඔයාලට ගැලුවක් එන්නේ නැහැ budget range එකත් එක්ක. ඒ වගේම තමයි 64GB සහ 128GB සහ 256 වලින් අපිට maximum ඔයාලට ROM එක බලා ගන්න පුළුවන්. එතකොට RAM version එක ඔයාලට UFS 2.1 version එක තමයි තියෙන්නේ. chipset එක පැත්තෙන් ඔයාලට OS එක පැත්තෙන් වගේ දේවල් ගැන කතා කරලා ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන Android 10. අන්න ඒක නම් අඩුපාඩුවක් කියන්න පුළුවන්කම තියෙනවා. මොකද මම 95ක් කිව්වා ඒක නිසාම තමයි. ඉතින් ඔයාලට මේ ෆෝන් එකේ Android version එක software පැත්තෙන් ඔයාලට software version වගේ දේවල් වලට අඩුපාඩුවක් තියෙනවා නම් මේක ඇත්තටම ඔයාලට ගැලපෙන්නේ නැහැ කියන මතය තමයි ඉතින් මගේ අදහස තියෙන්නේ. ඔයාලට ඒක ගැටලුවක් නැත්නම් ඒක කිසි ප්‍රශ්නයක් එන්නේ නැහැ. Android 10 version එකෙන් support කරන One UI 2.5 කියන software version තමයි ඉතින් මේ device එකට තියෙන. ගොඩක් දුරට update එන්නේ නැහැ. ඉතින් chipset එක පැත්තෙන් නම් ඉතින් කිසිදු වැරදක් කියන්න දෙයක් නැහැ. ඉතින් ඔයාලට මේ ෆෝන් එක තියෙන්නේ Qualcomm Snapdragon 845 10 nanometer chipset එක තමයි දීලා තියෙන්නේ. ගේමින් පැත්තට ඉතින් ඔයාලට ගේමින් ආය අහන්න දෙයක් නැහැ. Octa-core CPU එකක් තමයි device එකට තියෙන්නේ. GPU version එක පැත්තෙන් ඔයාලට Adreno 630 කියන supreme GPU version එක තමයි මේ ෆෝන් එක අපිට budget එකත් එක්ක ඇත්තටම වටිනවා. මේ ෆෝන් එකේ තියෙන chipset එකේ තියෙන performance එක බලද්දී ගේමින් පැත්තෙන් කතා කරොත් ඔයා ගේමින් පැත්තට වගේ මේ device එක ගන්න ඉන්න කෙනෙක් නම් ඔයාලට මම සාමාන්‍ය විදිහට අදහසක් දෙන්නම්. ඔයා PUBG Call of Duty වගේ ගහන කෙනෙක් නම් ඔයාලට PUBG මේ ෆෝන් එකේ සෙල්ලම් කරන්න පුළුවන්. graphic HD setting වල frame rate එක ultra. ඒ වගේ game play කරනවා නම් අනිවාර්යයෙන්ම දන්නවනේ. ඒ වගේම තමයි ඔයා Call of Duty වගේ ගහනවා නම් මේ ෆෝන් එකේ graphic very high වල ඔයාලට frame rate එකත් very high වගේ දාලා play කරන්න පුළුවන්. නිකන් කල්පනා කරලා බලන්න මේ වගේ හොඳටම performance ගන්න පුළුවන්කම තියනවාද කියන එක ගැන budget range එකේ තියෙන අනිත් device එක සාපේක්ෂව ඒක වගේ අදහස අනිවාර්යෙන් comment එකක් දාන්න. ඇත්තටම කියනවා නම් මේ ෆෝන් එකේ chipset එකත් එක්ක ඔයාලට සුපිරි මට්ටමේ performance තමයි ෆෝන් එකේ hardware පැත්තෙන් ඔයාලට ගන්න හැකියාව තියෙන්නේ. casual වුණත් ඉතින් ඔයාලට සුපිරිම display quality සහිතව display panel එකක් විදිහට ඔයාලට recommend කරගන්න පුළුවන්. සහ speed ගතියෙන් තියෙන සුපිරිම display panel එකක් සහ හොඳටම hardware performance තියෙන device එකක් කිව්වොත් නිවැරදි. කැමරා පැත්තෙන් ඔයා හිතනවා නම් ඒක ඔයාලට කොහොමද ගැලපෙන්නේ නැහැ. ඩිස්ප්ලේ අතින් හිතනවා නම් ඇත්තටම ඔයාලට ගැලපෙනවා. මොකද සමහර කට්ටිය කැමරා පැත්තත් එහෙම නැත්නම් කැමරාවේ තියෙන setup එකත් එක්ක ෆෝන් එකේ ලස්සන බලනවානේ. ඉතින් ඔයාලට කැමරා පැත්තෙන් නම් ගැලපෙන්නේ නැහැ කියන මට්ටම තමයි තියෙන්නේ. මොකද පරණ ඩිසයින් එකක් තියෙන නිසාම එතකොට කැමරා ක්වොලිටි පැත්තෙන් නම් ඔයාලට 100% හොඳයි කියන මට්ටමක තියෙනවා. බජට් එකත් එක්ක සාපේක්ෂව ඉතින් ඔයාලට සිංගල් කැමරා ලෙන්ස් එකක් ඉතින් 12 මෙගාපික්සල් f1.5 වලින් සාපේක්ෂව ඔයාලට 2.4 26 mm වයිඩ් ලෙන්ස් එකක් තමයි අපිට දීලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේ device එකට support කරනවා OIS පහසුකම. එහෙම නැත්නම් optical image stabilization පහසුකම ඉතින් ඔයාලට කැමරා features වලින් අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් හොඳ තත්ත්වයක කැමරා setup එකක් කිව්වොත් නිවැරදි. ඒ වගේම තමයි video quality පැත්තෙන් ඔයාලට HDR වගේ features සහිත ඉතින් ඒවා කියන්න දෙයක් නැහැ. ඉතින් අනිවාර්යෙන්ම තියෙනවානේ. video quality පැත්තෙන් ඔයාලට 4K 30fps. ඇත්තටම කියනවා budget range එකට 4K support කරනවා කිව්වොත් ඒක ඇත්තටම වටිනවානේ. ඉතින් අය කියන්න දෙයක් නැහැ. ඔයාලට 4K support කරනවා 4K 30fps සහ maximum 4K 60fps වලින් අපිට බලා ගන්න පුළුවන්. අනිත් දේවල් තියෙනවා quality 180p වගේ දේවල් ඔයාලට මේ phone එකට තියෙනවා. maximum තමයි 4K තියෙන්නේ. ඉතින් ඔයාලට හොඳටම performance තියෙන camera setup එකක් කිව්වොත් නිවැරදි quality අතින් සහ ඔයාලට video quality පැත්තෙන් ඔයාලට OIS පහසුකමක් තියෙනවා. ඊට අමතරව ඔයාලට HDR වගේ features සහ stereo sound recording පහසුකම ඉතින් මේ device එකට අපිට දීලා තියෙනවා. ඒකත් වටිනවා මේ phone එකේ තියෙන price එකත් එක්ක. ඉතින් ආයෙ කියන්න දෙයක් නැහැ කැමරාව ගැනත්.
සෙල්ෆි කැමරාවේ පැත්තෙන් වාට ඩුවල් එහෙම නැත්නම් සෙල්ෆි කැමරා දෙකක් තමයි තියෙන්නේ මේ ෆෝන් එකේ තියෙන්නේ කෙටිම කිව්වොත් ඒ වගේම තමයි වාට මෙගාපික්සල් 8ක f1. ෆ්‍රේම් රේට් එක f1.7 වලින් 25mm වයිඩ් ලෙන්ස් එකක් තමයි තියෙන්නේ ඊට අමතරව මෙගාපික්සල් දෙකක ඩෙඩිකේටඩ් ස්කෑන් කැමරා එකක් තමයි ඉතින් මේ ෆෝන් එකට තියෙන්නේ ඉතින් කැමරාවේ වීඩියෝ කෝල් පැත්තේ නම් ඉතින් ඒකට ගැල්ඩුවක් එන්නේ නැහැ ඉතින් අපිට වරදක් කියන්න බෑ මොකද 2K ඇත්තටම කියනවා නම් 2K සපෝට් කරනවා කියද්දිත් ඒක වැදගත් වෙනවා බජට් එකත් එක්ක. ඔයාට 2K දක්වා ක්වොලිටියක් ගන්න පුළුවන් මේ ෆෝන් එකේ තියෙන සෙල්ෆි කැමරා පැත්තෙන් ඔයාට 2K 30 fps දක්වා ඉතින් අපිට මැක්සිමම් ක්වොලිටියක් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් සෙල්ෆි කැමරා පැත්තෙන් ඔයාට හොඳයි කියන තත්ත්වයක තමයි අපිට මේ ෆෝන් එකෙන් ගන්න පුළුවන්කම තියෙන. කැමරා පැත්තෙන් සහ ඉතින් ඔයාට සෙල්ෆි කැමරා පැත්තෙනුත් ඉතින් ඔයාට වැරදක් කියන්න නැහැ. වාට NFC සපෝට් කරනවා සෙන්සර් පැත්තෙන් වාට රියර් මවුන්ට් ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එකක් තමයි තියෙන්නේ. එකක් ගැල්ලුවක් කියන්නේ නැහැ. ඇත්තටම කියනවා නම් ඇක්සලෝමීටර් එක ජයිරෝස්කෝප් ප්‍රොක්සිමිටි සහ කම්පෑස් සහ වාට බැරෝමීටර්ස් වල අමතරව වාට හાર્ට් රේට් වගේ සෙන්සර්ස් අපිට මේ ෆෝන් එකේ තව අමතර සෙන්සර්ස් කීපයක් සහිතව තමයි මේ ෆෝන් එකට තියෙන්නේ. බැටරි කැපැසිටි එක පැත්තෙන් කතා කරොත් ඔයාට මේ ඩිවයිස් එකට තියෙන මිලියම් පවර් 3000ක වගේ බැටරි කැපැසිටි එකක්. ඒක සාමාන්‍ය අපිට දවසක වගේ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් නෝමලි පාවිච්චි කරනවා නම්. ගේම් පාවිච්චි කරනවා නම් ඉතින් හිතන්න දෙයක් නැහැනේ. ගේම් වලට පාවිච්චි කරනවා නම් ඉතින් ඔයාට නෝමලි පාවිච්චි කරනවා නම් දවසක වගේ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්කම තියෙන බැටරියක් උත් මම හිතනවා නිවැරදි කියලා ෆෝන් එකේ ඔයාට ක්වොලිටි වගේ දේවල් අඩු කරලා වගේ පාවිච්චි කරොත් ඒ වගේම තමයි charging speed එක පැත්තෙන් ඔයාට 15 watt fast charging තමයි මේ ෆෝන් එකට support කරන්නේ. ඒකත් ප්‍රශ්නයක් එන්නේ බජට් එකත් එක්ක. එතකොට wireless charging ඔයාට මේ device එකට support කරනවා. ඉතින් යාළුවෝ ඔයා අනිවාර්යයෙන්ම මේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න. මේ ෆෝන් එක ඔයාට වටිනවද? ඇත්තටම කිව්වොත් මේ ෆෝන් එකේ price point එකත් එක්කම මේ ෆෝන් එක 100%ක් අපිට හොඳයි කියන මට්ටමක තියෙනවා. ඉතින් ඔයා design එක පැත්තෙන් සහ ෆෝන් එකේ තියෙන header එක පැත්තෙන් ඔයාට ඒක ලොකුවට අවුලක් එන්නේ නැත්තම් එහෙම කිව්වොත් තමයි 100%ක් වෙන්නේ. ඉතින් මේ device එකේ price එක වගේ දේවල් ගැන කතා කරත් ඔයාට පහළ description එකේ ඔයාට හැමදේම දාලා තියෙනවා. ඊට අමතරව shop එක වගේ දේවල්. ඉතින් ඔයාට යාලට කතා කරලා විස්තර ගන්න පුළුවන්. හබරනේ SNS mobile ආයතනයෙන් ඔයාට මේ ෆෝන් එක මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. කොහොම නමුත් ඉතින් ඔයාට මේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන් like කරලා comment කරන්න. ඉතින් අපේ channel එක අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. ඉතින් මේ වගේම තවත්ම සුපිරිම ෆෝන් review එකකින් එනවා. ඉතින් ඔක්කොටම උත්සාහ නැදී විතරයි පරිස්සමෙන්ම ඉන්න.